අද විඩියෝකින් කතා කරන්නේ කොහොමද ආරක්ෂාකාරීව විශ්වාසනීය තැනකින් Windows key එකක් පර්චේස් කරන්නේ. දිගටම එකතු වෙලා යන්න වීඩියෝ එකත් එක්ක. හැමදාම ඔයගේ මතක් කරනවා අපි subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න notification bell icon එකත් press කරන්න අනිවාර්යෙන්ම මතක තියාගන්න. ඉතින් අද program එක host කරන මම SG Fernandez. ඉතින් අද මම මේ මාතෘකාව ගැන කතා කරන්න විශේෂම හේතුව තමයි මම පහුගිය episodes වලදී keysfan.com කියන website එක promote කරා ඔයාලට Windows keys purchase කරන්න. මෙතනදී Windows keys වගේම Microsoft Office product keys ඔයාලට purchase කරන්න ඕන නම් keysfan.com website එක ඔයාලට use කරන්න පුළුවන්. ඉතින් මේ මෑතකදී මට ආපු complaint එකක් තමයි මේ website එක secured. මේ website එකෙන් අපි key එකක් purchase කරාට පස්සේ අපේ card informations මේ අයට collect කරගන්න පුළුවන්ද? ඉතින් ඒක නිසා තමයි මේ special episode එක මම කරන්න හිතුවේ. key එකක් purchase කරන්නේ කොහොමද කියන එක guide කරන ගමන්ම කොහොමද අපේ bank details secure කරගන්නේ වෙන කෙනෙක් අතටපත් නොවි. මේ දේ තමයි අද එපිසෝඩ් එකෙන් කතා කරන්නේ. මුලින්ම මතක් කරන්න ඕන අද වීඩියෝ එකේ ස්පොන්සර් keysfan.com. ඉතින් ඔයාලා තවමත් Windows operating system එක Microsoft Office package එක crack නම් use කරන්නේ මෙන්න ඔයාලට විශ්වාසනීයවන්ත විදිහට අඩු මුදලකට key එකක් purchase කරන්න හොඳම තැන තමයි keysfan.com කියන්නේ. description area එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ website එක follow කරලා key එකක් purchase කරන්න යන්න. ඉතින් මෙතනදී ඔයාලට සරලවම කරන්න තියෙන අවශ්‍ය product එක තෝරන්න. Windows 10 නම් Windows 10, Windows 11 නම් Windows 11, ඒ වගේම Microsoft Office නම් ඔයාට අවශ්‍ය product එක තෝරගෙන මේක add to cart කරන්න. add to cart කරාට පස්සේ ඔයාට billing process එකට එනවා. ඉතින් මෙතනදී ඔයාට පේනවා ඇති මේ key එක ටිකක් expensive ගාණක් තියෙන්නේ. හැබැයි ඔයාට මේකින් 150ක් වගේ මුදලකට 150ක discount එකක් එක්ක මේ key එක purchase කරන්න පුළුවන්. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ coupon code එක add කරන section එකට යන්න. ඒකට ගියාට පස්සේ YTB50 කියන coupon code එක add කරන්න. ඒක add කරලා coupon code එක apply කරාට පස්සේ ඔයාට 150ක discount එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ $7කට වගේ ඔයාට මේ product key එක purchase කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔයා Microsoft Office key එකක් purchase කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාට 162ක discount එකක් ගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ YTB62 කියන coupon code එක apply කරන්න. එතකොට ඔයාට 162ක discount එකක් යටතේ Microsoft Office package එක ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට හැකියාව තියෙනවා අපි හිතමු Windows product key එකකුයි ඔයාට Office key එකකුයි දෙකක් ගන්න ඕනේ කියලා. ඉතින් මේ website එකේ ඔයාට combo packs බලා ගන්න පුළුවන්. ඔයාලට ඒ විදිහට keys දෙකක් purchase කරන්න ඕන නම් ඒ chance එකක් දීලා තිනවා. ඉතින් දැන් අපි කතා කරමු මම අර මුලින්ම වීඩියෝ එකේ කියපු topic එක. ඇත්තටම ඔයා මේ විදිහට මොකක් හරි purchase එකක් product එකක් වෙන්න පුළුවන්, key එකක් වෙන්න පුළුවන්. මේ වගේ දෙයක් purchase කරන්න යද්දි බලන්න ඔයා log වෙලා ඉන්න site එක secured කියලා. ඒකට ඔයාට කරන්න තියෙන්නේ address bar එක check කරන්න. address bar එකේ ඔයාගේ web address එකට කලින් මේ විදිහට lock icon එකක් තියෙනවා නම් ඔයා දැනටමත් ගනුදෙනු කරන website එක secure website එකක්. හැබැයි ඔයා මේ විදිහට check කරද්දි කිසිම මේ විදිහට secure icon එකක් නැත්නම් ඔයාගේ address bar එකේ මුල අනිවාර්යෙන්ම ඔයාගේ purchase එක සම්පූර්ණයෙන්ම නවත්තන්න. ඒකට හේතුව තමයි මේ site එක secure නැති site එකක්. ඒ වගේම තමයි ඔයා මේ විදිහට purchase එකක් කරද්දි ඔයාගේ card informations ඔයා add කරාට පස්සේ web browser එකෙන් අහනවා මේ දේවල් save කරන්නද කියලා. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවකදී කොහෙම මොහොතකවත් ඔයාගේ card informations web browser එකට save කරන්න එපා. එහෙම වුණොත් ඔයාගේ web browser එකේ මේ card informations තියෙනවා. පරි වෙලාවත් accidentally වෙන කෙනෙක්ට access කරන්න chance එක ජෑමේ සම්භාවිතාවයක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයා මේ විදිහට purchase එකක් කරාට පස්සේ සමහර වෙලාවට ඔයාට bank එකෙන් call එකක් එන්න පුළුවන්. ඒකට reason එක තමයි සමහර වෙලාවට අපි මේ විදිහට payment එකක් කරාට පස්සේ bank එකට doubt එකක් ආවොත් මේ payment එක සිද්ධ වෙලා තියෙන්නේ මේ card holder ගේ permission එක ඇතුළත. card holder කියන්නේ card එකේ අයිතිකරු. ඉතින් එහෙම අවස්ථාවකදී සමහර වෙලාවට ඔයාගේ payment එක සම්පූර්ණයෙන්ම hold කරන්න ඉඩ තියෙනවා. ඒ වගේම ඔයාගේ card එක hold කරන්න ඉඩ තියෙනවා. එහෙමත් නැත්නම් ඔයා දීලා තියෙන contact number එකට bank එකෙන් call එකක් එන්න ඉඩ තියෙනවා. මේ call එකේදී එයාලා confirm කරගන්නවා අපිද මේ payment එක කරේ නැත්නම් අපි නොදැනුවත්වද මේ payment එක සිද්ධ වෙලා තියෙන්නේ කියලා. ඉතින් එතනදී ඔයා නොදැනුවත්ව නම් payment එක වෙලා තියෙන්නේ ඔයාට පුළුවන් මේ payment එක cancel කරලා ඔයාගේ card එක සහ ඔයාගේ bank account එක secure කරන ඊළඟ steps වලට යන්න. ඔයාගේ අනුදැනුම ඇතුව නම් මේ payment එක සිද්ධ වෙලා තියෙන්නේ ඔයාට පුළුවන් ඒ hold වෙච්ච මුදල ඔයාගේ card එක යම් කිසි විදිහකින් hold වෙලා තියෙනවා නම් ඒක unhold
හෝල්ඩ් කරගෙන ඉස්සරහට වාගේ ගනුදෙනු ටික කරගෙන යන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේ විදිහට ඔයා පේමන්ට් එකක් කරද්දී නිකන් හිතුමතේ කෙනෙක්ට ඒ පේමන්ට් එක process කරන්න බෑ. ඔයා මේ විදිහට payment එක final step එකට ආවට පස්සේ ඒ අදාළ බැංක් එකට අනුව OTP code එකක් එනවා. OTP කියන්නේ one time password කියන mean එක. ඒ password එක ඔයා බැංක් එකට දීලා තියෙන mobile phone number එකට තමයි එන්නේ. ඉතින් ඒ code එක නැතුව කිසිම විදිහකින් ඔයාගේ card එක include වෙච්ච payment එකක් ඉදිරියට process කරන්න බෑ. ඒ code එක අනිවාර්යෙන් දිය යුතුමයි. ඉතින් ඔයා OTP code එකක් activate කරගෙන නැත්නම් ඔයාගේ secure සම්බන්ධ දේවල් ඔයාගේ card එකට active කරගෙන නැත්නම් ඔයාගේ බැංක් එක contact කරගෙන තවදුරටත් මේ ඔයාගේ payment වගේ දේවල් secure කරගන්න බැංක් එකෙන් advice එකක් ගන්න පුළුවන්. ඉතින් keyswan.com website එකේ ඔයාට කිසිදු ප්‍රශ්නයක් නැතුව secure විදිහට ඔයාගේ payment එක සිද්ධ කරන්න පුළුවන්. ඒ වගේම තමයි දැනට තියෙන අඩු price එකකට ඔයාට Windows keys purchase කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ ගැන කිසිසේත්ම බය වෙන්න එපා. ඔයාට keyswan.com website එකේ card payment කරද්දී ඔයාට පුළුවන් PayPal හරහා මේ payment එක කරන්න. නැත්නම් ඔයාට පුළුවන් debit card එකක් නම් තියෙන්නේ debit card එකෙන් ඒ වගේම credit card එකෙන් මේ ඕනම විදිහකට ඔයාට payment එක success කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අපි හිතමු keyswan.com website එක හරහා මොකක් හරි product key එකක් ඔයා purchase කරා කියලා. ඉතින් මේ purchase එකෙන් පස්සේ ඔයාගේ card එකෙන් සල්ලිත් කැපිලා හැබැයි product key එක තාම ඇවිල්ලා නැහැ. ඒ වගේ අවස්ථාවකදී keyswan.com website එකේ 24/7 customer service එකක් තියෙනවා. ඒක contact කරගෙන ඔයාලට පුළුවන් immediately ඔයාලගේ product code එක නැත්නම් ඔයා purchase කරපු product code එක නැවත ලබා ගන්න. ඉතින් මොකක් හරි issue එකක් තිබ්බොත් අනිවාර්යෙන් ඔයාලට පුළුවන් අපිව සම්බන්ධ කරගන්න. ඒ වගේ කිහිප දෙනෙක්ට මම help කරලා තියෙනවා. keyswan.com website එකෙන් purchase කරපු keys delay වෙලා තියෙනවා. ඉතින් මම කතා කරලා personally ඇත් එක්ක එයාලට keys ලබා දීලා තියෙනවා. ඉතින් කිසිම විදිහකින් doubt එකක් තියාගන්න නැහැ. ඔයා මේ key එකක් ගත්තට පස්සේ ඔයාට key එක ලැබෙයිද? key එක originalද? ඒ සම්බන්ධව කිසිම දෙයකින් worry වෙන්න දෙයක් නැහැ. ඉතින් මේ විදිහට key එකක් purchase කරාට පස්සේ කොහොමද ඔයාගේ Windows එකට මේක active කරගන්නේ? ඒකට ඔයාලට කරන්න තියෙන්නේ යන්න Windows වල settings වලට. මම නම් Windows 11 use කරන්නේ. 10 වලත් මේ procedure එකම තමයි. ගියාට පස්සේ ඔයාට system යටතේ බලා ගන්න පුළුවන් activation කියලා option එකක් තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ මෙතන ඔයාට බලා ගන්න පුළුවන් change product key කියලා option එකක් තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ ඔයා purchase කරපු code එක type කරන්න section එකක් එනවා. මෙතන type කරලා ඔයාට පුළුවන් next කියන option එක press කරලා ඔයාගේ Windows operating system එක genuine කරගන්න. ඉතින් මේ විදිහට ඔයා key එක දුන්නට පස්සේ key එක active නම් ඔයාට මෙන්න මේ විදිහට active කියලා sign එකක් බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම තමයි මතක තියාගන්න ඔයා product key එකක් purchase කරද්දී billing section එකේ මුලින්ම ඔයාගෙන් email address එකක් ඉල්ලනවා. ඉතින් ඒ email address එක අනිවාර්යෙන්ම වැඩ කරන email එකක් දෙන්න. ඒකට reason එක තමයි ඔයා මේ විදිහට steps ටික fill කරලා key එක purchase කරාට පස්සේ ඔයාට මුලින් දෙන email එකට තමයි ඔයාගේ activation key එක ලැබෙන්නේ. ඉතින් මම විශ්වාස කරනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් interesting වීඩියෝ එකක් වෙන්න ඇති. කොහොමද keyswan.com website එකෙන් key එකක් purchase කරන්නේ සහ ඔයාට මොකක් හරි ගැටලුවක් තිබ්බනම් මේක secured මේකෙන් අපිට product key එක ලැබෙයිද? ඉතින් මේ හැම දෙයකටම ඔයාට මේ වීඩියෝ එකෙන් උත්තර ලැබෙන්නේ නැති කියලාත් මම විශ්වාස කරනවා. ඒ වගේම තමයි ඔයා keyswan.com website එකෙන් product key එකක් මිලදී අරගෙන use කරලා තියෙනවා නම් ඒ ගැනත් අනිවාර්යෙන්ම comment කරන්න. ඔයා කොහොමද ඔයාගේ experience එක කියන දේවල් ගැන. ඉතින් හැමෝටම මතක් කරනවා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. notification bell icon එක press කරොත් ඔයාලට හැකියාව තියෙනවා අපි කරන videos ඉක්මනින්ම notification එකක් මාර්ගෙන් දැනුවත් වෙන්න. අයිත් අලුත් episode එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම Chief Fernandez ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්.